අදත් grade 2 Tamil exercises lesson 36 වල දෙමළ දෙවැනි ශ්‍රේණියේ අභ්‍යාස ටිකක් බලමු. Let's see Tamil grade 2 exercises in lesson 36. தமிழ் இரண்டாம் தர பயிற்சிகள் பற்றி இன்று 36வது පාඩத்தில் பார்ப்போம். මෙතන කියලා තියන්නේ ලබා දී ඇති වචන භාවිතා කර his then පුරවන්න. Fill in the blanks with the given words. தரப்பட்ட சொற்களை வைத்து இடைவெளியை நிரப்புவோம். தரப்பட்ட சொற்களை வைத்து ඉඩයිවලියයි නිරපුවෝම්. තැරපට සොට්කල් කියන්නේ මොකද්ද? ලබා දී ඇති වචන මොකද්ද කියලා බලමු අපි. සත්තුල්ල, අලහාන, කරුප්පු, பால், நன்றியுள்ள. சத்துள்ள, அழகான, கருப்பு, பால், நன்றியுள்ள. පළවෙනි එක ඔයගලන්ට කරා නම් පළවෙනි එක கிளி அழகான பறவை. கிளி அழகான பறவை. இது ඒ වගේ අනිත් ඒවත් ඔයගලන් කරලා බලන්න. ඔයගලන් කරලා බලන්න. මෙතන ඕගලන්ට මම උත්තරයි ඒවේ තේරම සිංහලෙන් උත් ඉංග්‍රීසි වලින් උත් දීලා තියෙනවා. මේක පාඩම් කරන්න. ඕගලන් මුලින් ලියන්න ඕනේ. ලියලා හිස්ටන් පුරවල තමයි මේක බලන්න ඕනේ. ඕගලන් කරලා තියෙන එක හරිද වැරදිද කියලා. ඊට පස්සේ තේරුම බලන්න. ඉංග්‍රීසි වලින් සිංහල වලින් දීලා තියෙනවා. ඕගලන් ලියපු එක හරිද කියලා මෙතනින් බලා ගන්න. මෙතනත් තව අලුත් වචනවල ටිකක් දීලා තියෙනවා. ඒ ටික භාවිතා කර හිස්තෙන් පුරවන්න. මොකද අලුත් වචන ටික? පාඩශාலை, කාලയിൽ, சந்தையில், முட்டை, புல். பாடசாலை, காலையில், சந்தையில், முட்டை, புல். මෙතනත් මම පළවෙනි එක කළා නම් எனது பாடசாலை மிகவும் பெரியது. எனது பாடசாலை மிகவும் பெரியது. ඒ වගේ ඉතුරු ටිකත් ඔයගොල්ලන් කරලා කරන්න ඕනේ. ලියන්න ඕනේ. වැරදුනාට කමක් නැහැ. ලියලා බලන්න. හරි. මෙතනදී මම වෙනදා වගේමයි උත්තරත් ලියලා ඒවේ තේරුම සිංහලෙන් උත් ඉංග්‍රීසි වලින් උත් දීලා තියෙන්නේ. උත්තර කොහමද දීලා තියෙන්නේ? எனது பாடசாலை மிகவும் பெரியது. அப்பா சந்தையில் மாம்பழம் வாங்கினார். பசு புல் மேயும். கோழி முட்டை இடும். சூரியன் காலையில் උදිக்கும். ඒක තමයි උත්තරේ. ඒ කියන්නේ දීලා තියෙන වචන භාවිතා කළ හිස්තෙන් පුරවල තියෙන්නේ. ඒවේ තේරුම මේ සිංහල තේරුමයි ඉංග්‍රීසි තේරුමයි මම දීලා තියෙන්නේ. ඒව බලලා ඕගොල්ලන් තේරුමත් දැනගන්න පුළුවන්. ඉගෙන මේක හිස්තෙන් පුරවන හැටිත් ඉගෙන ගන්න. මෙතන ඕගලන්ට කියලා තියෙන්නේ ගැළපෙන වචන එකතු කරන්න කියලා. ඒ කියන්නේ தொடர்புள்ள சொற்களை இணைப்போம். Let's combine related words. ගැළපෙන වචන එකතු කරමු. පළවෙනි දුඹුරු පාටේ ලියලා තියෙන්නේ විளக்கு, தொலைக்காட்சி, படம், சோறு, புத்தகம். දෙවෙනි කොළ පාට එකේ දාලා තියෙන්නේ පඩි, කීරු, ඒට්රු, පාර්, සාප්පඩ. හරි. දැන් ඕගලන් මේක මේ වචන ගැලපෙන වචන එකතු කරන්නයි තියෙන්නේ. ඕගලන් මේක කරන්න. මේක පළවෙනි සැරේට මම හිතන්නේ මේ වගේ එකක් ටිකක් මේක දැන් ටිකක් අමාරුයි කියන්නේ අමාරු නෑ. මීට කලින් ඉගෙන ගත්ත නැති එකක් දැන් ඉගෙන ගන්න යන්නේ. ඒක නිසා පොඩ්ඩක් අමාරු වෙන්න පුළුවන්. ඒක නිසා මුලින් ඕගලන් කරන්න. මේක ගැලපෙන වචන එකතු කරන්න. ඊට පස්සේ බලන්න පුළුවන් මම උත්තරත් ඕගලන්ට දීලා තියෙනවා. එතකොට ඒවත් එක්ක කම්පෙයාර් කරලා ඕගලන් හරිද වැරදිද බලා ගන්න පුළුවන්. මෙතන මම උත්තර දීලා තියෙනවා. ඕගලන් ලියපු ඒවත් එක්ක මේවා බලන්න හරිද වැරදිද කියලා. ඒවත් එක්ක සිංහල
සිංහල තේරුමයි ඉංග්‍රීසි තේරුමයි දාලා තියෙන්නේ. බලමු මේක. விளக்கு ஏற்று. விளக்கு ஏற்று. தொலைக்காட்சி பேர். தொலைக்காட்சி பேர். படம் கீறு. சோறு சாப்பிடு. புத்தகம் படி. විளක්කු ඒට්‍රු කියන්නේ මොකද්ද? පහන දල්වන්න. lit the lamp. தொலைக்காட்சி பேர். රූපවාහිනිය නරඹන්න. watch television. පඩම් කීරු. පින්තූරයක් අදින්න. draw a picture. පඩම් කිව්වම ඕගලන් දන්නවා පින්තූර කියලා. සෝරු කිව්වමත් ඕගලන් දන්නවා. සෝරු සාප්පඩ. බත් කන්න. eat rice. පුත්තහම් කිව්වම දැන් මේ වෙලාවේ දැනගෙන ඉන්න ඕනේ. මෙච්චර පාඩම් කළා. අපි මේක පුත්තහම් කිව්වම ඕගලන් දැනගෙන ඉන්න ඕනේ. පුත්තහම් පඩි. පොත කියවන්න. read a book. දැන් ඕගලන් හරි වැරදි බලා ගන්න. මෙතන කියන්නේ අකුරු සකස් කර වචන ලියන්න. arrange the letters and write the words. எழுத்துக்களை ஒழுங்குபடுத்தி சொற்களை எழுதுவோம். මෙතන මොකද වෙලා තියෙන්නේ? අකුරු ටික එහා මෙහා මාරු වෙලා තියෙන්නේ. ඒක හරියට සකස් කරලා වචන ලියන්න කියලා අහලා තියෙන්නේ. arrange the letters and write the words. මේක ඔයගොල්ලෝ හරියට ලියන්න මුලින්. වැරදි වුණාට කමක් නැහැ ලියන්න. ලියලා හරිද කියලා මගේ උත්තරත් එක්ක බලා ගන්න. මුලින් උත්තර බලන්න යන්න එපා. මුලින් වැරදි හරි ලියන්න. මේවා සේරම ඔයගලන්ට මම මීට කලින් කියලා දීලා තියන්නේ. හරි? මේ කියලා දීපු වචන තමයි මෙතන දීලා තියෙන්නේ. මේවා හරිද කියලා බලන්නයි තියෙන්නේ. මෙතනදී මම අකුරු ටික සකස් කරලා හරි වචන ලියලා තියෙනවා. පළවෙනි එක කුදිරයි, පාக்கு, පාම්බු, பூக்கள், மன்னன், கட்டில், கழுதை, கதிரை. ආයි කිව්වොත් කුදිරයි, පාக்கு, පාම්බු, பூக்கள், මැන්නන්, කට්ටිල්, කළුදයි, කදිරයි. ඒ සිංහල තේරුමයි ඉංග්‍රීසි තේරුමක් දාලා තියෙනවා. ඕගොල්ලෝ හරියට බලා ගන්න. ඕගොල්ලන් ලියපු ඒවා උත්තර හරිද කියලා බලලා මේකත් එක්ක කම්පෙයාර් කරලා හරි වැරදි බලා ගන්න. අනිත් එක අපි ඉක්මනින්ම 3 වෙනි පන්තියේ පාඩම් ටිකත් කරන්න බලන්නේ. මේකේ තව ටිකක් තියෙනවා. තව මම හිතන්නේ මේ වගේ පාඨමාලාවක් 3ක් විතර යනකොට අපි 3 වෙනි පන්තියට යන්න පුළුවන් වෙයි. මේවා හොඳට ඉගෙන ගත්තොත් අපිට 3 වෙනි පන්තියේ පාඩම් ටික කරන්න හරිම ලේසි වෙයි. Please subscribe and press the bell button to watch more videos to learn Tamil. Thank you.